සුබ උදෑසනක් මිසස් ප්‍රනෑන්ඩු. මම දිනේෂ් වෙස් ලයිෆ් ආයතනෙ. මිස් ලියුපියෝ ආරෝ වෝට ෆිල්ට් එකක් මිලදී ගත්තා නේද? ඔව්. මම ඒක සවි කරලා දෙන්න යාවේ. ආ, එන්න ඇතුළට. සවි කරන්න කලින් මට මේ ලියුපියෝ වෝට ෆිල්ටර් එක ගැන පොඩි පැහැදිලි කිරීමක් කරන්න පුළුවන්ද? ඔව්, පුළුවන්. මේ ලියුපියෝ වෝට ෆිල්ට් එක කියන්නේ නවීන ආරෝ තාක්ෂණයේ යොදා ගනිමින් ලිං හෝ නල ජලය සුපිරිසිදු පානීය ජලය බවට පත් කරන්න පුළුවන් සුවිශේෂී උපකරණයක්. තවදුරටත් පැහැදිලි කරනවා නම්, මේ ලියුපියෝ වෝටර් ෆිල්ටර් එක පියවර හතක් යටතේ ජලය පිරිසිදු කරනු ලබනවා. පළමුවන පියවර තමයි ප්‍රී ෆිල්ටර්. මෙය මූලික මඩපෙරණයක් ලෙස ක්‍රියා කරමින් මයික්‍රෝන 5ට වඩා වැඩි මඩ, රොඩු සහ වැලි ඉවත් කරනු ලබනවා. දෙවන අවස්ථාව සෙඩිමෙන්ට් ෆිල්ටර්. මෙය මයික්‍රෝන 1ට වඩා වැඩි සියලුම අපද්‍රව්‍ය ඉවත් කරනු ලබනවා. එතකොට දෙවන අවස්ථාව සක්‍රීය කාබන් ෆිල්ටර්. මෙහිදී යම් ප්‍රමාණයක් ක්ෂුද්‍ර ජීවීන්, ජලයේ අවක්ෂේපිත ද්‍රව්‍ය, සිරුරට අහිතකර කාබනික රසායනික ද්‍රව්‍ය, කිවුල් සහ ක්ලෝරීන් රසයන් ඉවත් කරනු ලබනවා. හතරවෙනි අවස්ථාවේදී ජලපීඩන පොම්පයක් මගින් පීඩනයට පත් ජලය රිවර්ස් ඔස්මෝසිස් ෆිල්ටරය හරහා ගමන් කරනු ලබනවා. මෙහිදී ජලය අර්ධ පාරගම්ය පටලයක් හරහා ගමන් කරමින් පලිබෝධනාශක, ආසනික්, රසදිය වැනි සියලුම බැරලෝහ ඉවත් කරනු ලබනවා. මෙහි ඇති සුවිශේෂත්වය තමයි ජලයේ ඇති දුර්වර්ණය සම්පූර්ණයෙන්ම ඉවත් කර ජලාණු පමණක් වෙන් කරවා ගැනීම. පස්වන අවස්ථාවේදී විශේෂිත මිනරල් කාඩ්‍රිජයක් හරහා පානීය ජලයේ අඩංගු විය යුතු මිනිස් සිරුරට අත්‍යවශ්‍ය හිතකර ඛනිජ ලවණ එකතු කරනු ලබනවා. මෙහිදී ජලයේ ඇති නියම රසය, ගුණාත්මක භාවය හා එහි ඇති pH අගය සමබර කිරීම සිදු කරනවා. හයවන අවස්ථාවේදී ජලය අල්ට්‍රාෆයින් කාඩ්‍රිජ් එකක් හරහා ගමන් කර ජලයේ සුපිරිසිදුතාවය තවදුරටත් සහතික කරනවා. අවසාන වශයෙන් ජලය පෝස්ට් කාබන් ෆිල්ටර් එකක් හරහා ගමන් කර ජලයේ ගුණාත්මක භාවය, සුපැහැදිලිතාවය සහ රසය තවත් තහවුරු කර ජලය බීමට සුදුසු ස්වභාවික ජලය බවට පත් කර ලියුපියෝ වෝටර් ෆිල්ටර් එකේ ගබඩා වෙනවා. දිනේෂ්, ලියුපියෝ වෝටර් ෆිල්ටර් එකේ හරිම අපූරු තාක්ෂණයක් නිභාවිතා වෙන්නේ. අපි පාවිච්චි කරන වතුරට වඩා ඉතාම සුපැහැදිලි වතුර නෙමේ. මේ වගේ ප්‍රණීත වතුර වේදුරුවක් මම කවදාවත්ම බීලා නැහැ. අලවීන් පසු හොඳ සේවාවක් හේමත් ඇති නේද? ඔව්, අනිවාර්යයෙන්ම. අප ආයතනයේ රටපුරා පැතිර ඇති ශාඛා මගින් අලවීන් පසු සේවාවක් අපි පාරිභෝගිකයන්ට ලබා දෙනවා.